ලට ඔයාලගේ යාළුවෙකුගේ අම්මගේ තාත්තගේ තමන්ගේ පෙම්වතාගේ පෙම්වතියගේ උපන්දිනයේ දවසට ලස්සනට එයාට සුබ පතන්න Facebook එක හරහා WhatsApp හරහා නැත්නම් වෙනත් ඕන මාධ්‍ය ජාලයක් හරහා සුබ පැතුම් පතක් යවන්න ලස්සනට හදාගන්න ගොඩක් අයට බෑ. මම දැකලා තියෙනවා එක්ක කම්මැලි ගමේ ඉඳලා එක්ක යාලට ඇච්චර ඕන නැති ගම ඉඳලා නැත්නම් දන්නේ නැති ගම ඉඳලා මේක හදන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ උඩේ ඉඳලා පේලි පළවෙනි පේලි දෙවෙනි පේලි තුන්වෙනි පේලි හතරවෙනි පේලියේ වම් පැත්තේ ඉඳලා තුන්වෙනියට තියෙනවා බර්ත්ඩේ ෆොටෝ ෆ්‍රේම් 2024 කියලා. මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගත්තොත් ඔයාලට පුළුවන් ලස්සනට බර්ත්ඩේ කාඩ් එකක් හදන්න. ඉතින් අපි බලමු මේකේ දල වශයෙන් තියෙන විදිහ කොහොමද. මෙන්න මේ විදිහට තමයි මේක ඕපන් වෙන්නේ. එතකොට මෙන්න මෙතන ආයේ උඩින් තියෙන මේ වෙන ඇඩ් එනකොට මේ උඩින්ම තියෙන එක කන්ටිනියු ටු ටැප් කියලා තියෙන. එතන ක්ලික් කරාම මෙන්න මේ විදිහට එනවා. නමුත් දැන් අපි මේ ඒ නමින් මේක බැලුවට Play Store එකේ හොයාගන්න අමාරු. ඒ නිසා මෙතෙන්ට ගිහිල්ලා බලමු මේ උඩින් තියෙන birthday photo frames greeting and cake කියලා. අන්න ඒ නම ගැව birthday photo frames greeting and cake කියලා ගැහුවොත් අපිට මේක හොයාගන්න පුළුවන් වෙයි. කොහෙද අපි හොයාගන්නේ දැන්? දැන් Play Store එක හොයාගන්න. ප්ලේ ස්ටෝර් එකේ තමයි තියෙන්නේ. ඊට වැඩි ලේසි මේ විදිහට හොයාගන්න එක. අපි බලමු ප්ලේ ස්ටෝර් එකේ කොහෙද මේක තියෙන්නේ කියලා. මට ඒක අමාරු නිසා මම මෙතන ටයිප් කරනවා. ප්ලේ ස්ටෝර් කියලා. මේ මෙතන මේක ක්ලික් කරමම දැන් මෙතන අපි බලනවා BIR birthday photo frame greeting and cakes මේක දැන් සර්ච් කරලා බලමු. දැන් මේ විදිහට ආවා. මෙන්න මේකේ දැන් මම එහෙට මෙහෙට කරන එකේ මේ මූණක් එක ගෑනු රූපයක් තියෙනවා. මෙන්න මේක තමයි birthday photo frame මේක ඇප් කියලා. මෙන්න මේක තමයි අපි ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මේක දැන් මට ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. ඒ නිසා මේක තමයි අපි ඩවුන්ලෝඩ් කරගෙන ඊට පස්සේ තමයි ඕපන් කරන්න. බලන්න දැන් එකම දෙන්න කියලා. ඔව් ඒ විදිහට ආවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ අපිට එඩිට් කරනකොට අපිට ඕන විදිහට අපිට මෙතෙන්ට පින්තූරයක් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ එකක් ක්ලික් කර ගන්න ඕන. එතකොට අපි මෙතනින් අපි හිතමු අපිට කැමති එකක් කියලා මේ මොකක් හරි එකක් ගන්න පුළුවන්. අපි මෙන්න මේක ක්ලික් කරලා බලමු. කරාම අපේ ෆොටෝ වලට යන්න තියෙනවා. ඊයන් පස්සේ අපි කාගේ හරි මෙන්න මේකට ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ පුජ්‍යලයේගේ ෆොටෝ එක. ඒක මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා කලින්. එතකොට මේක අපි මෙහෙම ඇඟිල්ලෙන් හදලා මෙතෙන්ට දාන්න පුළුවන්. අපි මේ පුජ්‍යලයාගේ නම අපි නම දාන්න මම නම දාන්න නැති හින්දා මම බ්‍රදර් කියලා දාන BRO THE OK කියලා දැම්මා.
ඊට පස්සේ මේක දාලා මේක අකුරු තෝරගත්ත මෙතනින් ඊට පස්සේ අකුරු වලට shadow එකක් දාන්න shadow එකක් දාලා ඉවරලා මේ අකුරු ටික අපි මෙහෙට අරගෙන මේ පල්ලෙහෙන් දිනවා අර නැත්නම් උඩින් දිනවා අපිට කැමති තැනක තියන්න පුළුවන් මේකට අකුරු ලොකු වැඩි අකුරු චූටි කරා ඊට පස්සේ ක්ලික් කරනවා මෙහෙම පැත්තකින් ඊට පස්සේ මේක අපි screenshot එකක් ගන්න ඒකට හේතුව මේ ඇප් එකට අපි මේ උඩින්ම තියෙන සේව් එකට ගියොත් ටික දවසක් යනකොට ෆොටෝ 100ක් 200ක් හදනකොට මේගොල්ලන්ට සල්ලි ගෙවන්න කියන අපි screenshot එකක් ගහගත්තාම ඒක සේව් වලට වැටෙන්නේ නැහැ ඊට පස්සේ අපි මේකෙන් අයි ඉවත් වෙනවා ඉවත් වෙලිවරලා මේ ෆෝන් එකේ මැද තියෙන මෙතන පල්ලෙහම තියෙන ක්ලික් කරයින් පස්සේ අපිට එනවා මේ අපේ ෆෝන් එකේ තියෙන වෙන වෙන ඇප් මම මේ මුලට යනවා නැවත මෙන්න මෙතන තියෙන ගැලරිය ගැලරිය වලට ගියන් පස්සේ මේක පෙන්නනවා මම ඊට පස්සේ අපිට තියෙන මේ පැන්සල ලකුණ වගේ එක තියෙන එක ක්ලික් කරන් පස්සේ මේක අපිට ඕන ප්‍රමාණයට මෙහෙම කට් කරලා ගන්න පුළුවන් ඔන්න දැන් මම මේ කට් කරපු එක සේව් කරා සේව් කරලා ඉවර වෙලා නැවත මම මෙතනින් ඉවත් වෙනවා ඉවත් වෙලා මගේ දැන් Facebook මට මේ උඩම තියෙනවා මේකෙන් එකකට ගියා ඊට පස්සේ මෙතන මේ ෆොටෝ දාන්න පුළුවන් තැනක් තියෙනවා සුබ උදෑසන කියලා මේ ක්ලික් කරලා ඉවර වෙලා මම මේක ඔයාලට බර්ත්ඩේ එකක් ලස්සන කරනවා එන්න දැන් පෝස්ට් වල යනවා මම එයාලුවට මෙන්න මගේ සුබ පැතුම් එක් කරා එහෙම නැත්තම් මට පුළුවන් මට මේක අපේ ගෲප් එකක යා ඉන්නවා කියෝ මගේ හොඳ යාළුවෙක් නම් ගෲප් එකක ඉන්නවනම් මං WhatsApp එකට ක්ලික් කර මගේ WhatsApp එක එන්න ටිකක් ප්‍රමාදයි එතකොට මෙන්න මේකේ තියෙනවා උඩ මේක අපි පමණක් ගොඩ යමු කියලා එක ඒකට මම ක්ලික් කරලා ඉවර වෙලා ගැලරි වලට ගිහිල්ලා ඉවර වෙලා මම එයා අපේ ගෲප් එකේ ඉන්නවා කියලා අනුමාන කරලා ඕල් මීඩියා වලට ගිහිල්ලා ඉවර වෙලා මේ අපි ක්ලික් කරලා තියෙන හදාගන්න කාඩ් එක අපි යාට යවනවා එයා ඉන්න ගෲප් එකට යවනවා මේ දැන් එයා ඉන්න ගෲප් එකට ආවා අපිට පුළුවන් මේකට යාට 21ක් උනත් එතෙන්දි දෙන්න වෙනයටත් පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි අපි බර්ත්ඩේ කාඩයක් හදාගන්නේ. එතකොට මම මේකත් එක්ක පෙන්නන්නම් මම Facebook එකට දාපු විශ් කරපු ගොඩාක් වීඩියෝ මේ කාඩ් තියෙනවා ඒ ටික ඔයාලට දාන්න. එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා.